මම ඔයාලට මගේ එක වීඩියෝ එකකදී කිව්වා අපි මෙන්න මේ Canva කියන platform එක bonus file එකක් විදිහට ඔයාලට දෙනවා කියලා. කොහොමද මේ Canva use කරන්නේ, කොහොමද Canva use කරලා ඉවර වෙලා ඔයාලගේ gig එකට thumbnail එකක් හදාගන්නේ කියලා. ඊට අමතරව මම ඔයාලට කිව්වා ඔයාලට පුළුවන් කියලා මෙන්න මේ Canva use කරලා drop servicing කියන method එකට යන්න නැතුව ඔයාලගේම design එකක් Fiverr එකකදී sell කරන්න පුළුවන් කියලා. ඔයා මුලින්ම යන්න ඕනේ මෙන්න මේ www.canva.com කියන site එකට ගිහිල්ලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතනින් sign in වෙන්න මම කියපු විදිහට sign in වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා templates දසදහස් ගාණක්. ඔයාලට පුළුවන් මෙතනින් Tamanට කැමති template එක තෝරගෙන ඉවර වෙලා ඒ template එක edit කරන්න. right. අපි දැන් example එකක් විදිහට template එකක් edit කරලා බලමු. ඔයා logo design කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙතන scroll down කරාට පස්සේ මෙතන පල්ලෙහා තියෙන logos බලා ගන්න. එහෙමත් නැත්නම් මෙන්න මෙතන search කරලා logo design නම් logo design, flyer design නම් flyer design, ඔයාට Facebook ad එකක් නම් Facebook ad කියලා මෙතන search කරාට පස්සේ ඒ templates බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඒ template file එකක් උඩ click කරන එක. දැන් මේ template file එක on වෙලා තියෙන්නේ. සරලව ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඒ file එක උඩ double click කරලා ඔයාලගේ details ඔයාලට ඕන විදිහට logo එක හදාගන්න. අපිට පුළුවන් මෙතනදී අපේ font එක වෙනස් කරන්න, font size එක වෙනස් කරන්න, colors වෙනස් කරන්න වගේම එක එක effect දාන්න, animations දාන්න, මේ වගේ දේවල් කරන්න. ඔයාගේ logo එක හදාගෙන ඉවරුණාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ download කියන button එක උඩට යන්න. download කියන button එක උඩ click කරාට පස්සේ ඔයාට පෙන්නන options කිහිපයක්. ඔයා free user කෙනෙක් නම් ඒ කියන්නේ ඔයා Canva එක buy කරලා නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ PNG කියන option එක පාවිච්චි කරන්න. ඊට අමතරව ඔයාට පුළුවන් JPG, PDF print කියන model download කරන්න. ඒක ඔයාගේ අවශ්‍යතාවය අනුව download කරගන්න. ඔයා thumbnail එකක් හදන්න නම් මේ Canva එක පාවිච්චි කරනවා. හොඳට මතක තියාගන්න මෙන්න PNG හරි JPEG file එකක download කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේ download කියන button එක උඩ click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් මම හදපු logo එක download වුණා. මේ විදිහට logo එක download වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ gig එකට add කරන්න. එහෙම නැත්නම් ඔයාගේ client කෙනෙක්ට deliver කරන්න. එහෙම නැත්නම් ඔයාගේ වෙන purpose එකකට පාවිච්චි කරන්න. Canva ඔයා පොඩ්ඩක් එහා මෙහා ගිහිල්ලා පාවිච්චි කරලා බලන්න, use කරලා බලන්න. මේක පිළිබඳ YouTube videos තියෙනවා, tutorials තියෙනවා. ඔයාලට තව මොන හරි දෙයක් දැනගන්න ඕන නම් අපේ group එකට message එකක් දාන්න. ඒ වගේ දේවල් වලින් ඔයාලට Canva master කරගන්න පුළුවන් නම් ඔයාලට අමතක දැනුමක් විදියට ඔයාලගේ flyer එකක් හදාගන්න, presentation එකක් හදාගන්න වගේම logo එකක්, animation එකක් හදාගන්න මෙන්න මේ Canva වැදගත් වේවි.